ආයුබෝවන් ළමයි, බ්‍රයිට් ස්කින් එකක් ලබා ගන්න කැමති ඕනම කෙනෙක්ගේ ස්කින් කෙයාර් රුටින් එකේ නැතුවම බැරි ප්‍රොඩක්ට් එකක් තමයි විටමින් C serum කියන්නේ. අපි දන්නවා පෙති විදිහට විටමින් C බිව්වහම ඒක අපේ මුළු ඇඟටම බෙදලා යනවා. හැබැයි අපේ මූණේ තියෙන ස්කින් එකට කෙලින්ම විටමින් C වල ගුණය ලබා ගන්න පුළුවන් ඉක්මන් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් ක්‍රමයක් තමයි විටමින් C serum කියන්නේ. මේ වෙද්දි ලංකාවේ ගොඩක් අය අතර මේ විටමින් C serum ජනප්‍රිය වෙන්න ප්‍රධාන හේතු කිහිපයක් තියෙනවා. ඉතින් අපි බලමු විටමින් C serum එකකින් අපේ හමට ගන්න පුළුවන් ප්‍රයෝජන මොනවද කියලා. සම පැහැපත් කරගන්න වගේම සමේ තියෙන අඳුරු ගතිය, මැරුණු සම ඉවත් කරලා මූණට ස්වභාවික ග්ලෝ එකක් ලබා ගන්න මේ විටමින් සීරම් වලින් අපිට පුළුවන් වෙනවා. ඒ වගේම ඩාර්ක් ස්පොට්, සන් ස්පොට්, හයිපර් පිග්මන්ටේෂන් වගේ දේවල් නිසා අපේ හමේ ඇතිවන කළු ලප කැලැල් මකා ගන්න, සම ඒකාකාරීව පැහැපත් කරගන්න විටමින් C උදව් වෙනවා. ඒ වගේම වයසට යනවත් එක්ක අපේ මූණේ එන ඇන්ටි ඒජින් ලක්ෂණ අඩු කරලා හමේ කොලජන් වර්ධනය උත්තේජනය කරන නිෂ්පාදනයක් විදිහට මේ විටමින් C serum අපිට පෙන්වන්න පුළුවන්. ඒ වගේම විශේෂම දේ තමයි හිරු එළියෙන් අපේ සම ආරක්ෂා කරන්න පුළුවන් ඇන්ටි ඔක්සිඩන්ට් ගුණය වැඩිපුර තියෙන ප්‍රොඩක්ට් එකක් විදිහට මේ විටමින් C පෙන්වන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම මතක තියාගන්න ඕනේ විටමින් C පාවිච්චි කරනවා නම් අපි අනිවාර්යෙන්ම සන්ස්ක්‍රීන් එකක් පාවිච්චි කරන්න ඕනේ. දවල් කාලේ උදෑසන කාලේ විටමින් C serum පාවිච්චි කරද්දි ඒකෙන් ගන්න පුළුවන් ප්‍රතිඵල වැඩි. ඉතින් අනිවාර්යෙන්ම අපි ගෙදර හිටියත් ඔෆිස් එකක හිටියත් එළියට යනවා නම් අනිවාර්යෙන්ම ගන්න ඕනේ. විටමින් C serum එක පාවිච්චි කරද්දි සන්ස්ක්‍රීන් එකක් පාවිච්චි කරන්න මතක තියාගන්න. ඒ වගේම ඕනම සීරම් එකක් පාවිච්චි කරන්න කලින් පැච් ටෙස්ට් එකක් කරලා ඒක අපේ ස්කින් එකට ගැලපෙනවද කියලා බලන්න අමතක කරන්න එපා. හරි. අපි වීඩියෝ එකට ගිහින් බලමු මේ වෙනකොට ලංකාවේ නිෂ්පාදනය කරන විටමින් C serum වලින් බජට් එකට ගැලපෙන ඉතාමත් හොඳ තත්ත්වයේ තියෙන skin care serum vitamin C serum මොනවද කියලා. හරි, number 10 Nature Secrets vitamin C serum. අපි දන්නවා ස්කින් කෙයාර් වලට ආධුනික ටීනේජර්ස්ලට වගේම බජට් ෆ්‍රෙන්ඩ්ලි විටමින් C serum හොයන කෙනෙක්ට මේක හොඳ ප්‍රොඩක්ට් එකක්. Normal to dry combination skin type වලට යූස් කරන්න පුළුවන්. අපේ හමට ග්ලෝ එකක් වගේම හමට හයිඩ්‍රේෂන් එකක් ගන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. ඉතින් මේකේ ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට ඇස්කෝබිල් ග්ලූකසයිඩ්, හයලුරොනික් ඇසිඩ්, ලිකොරිස්, ඔරෙන්ජ් එක්ස්ට්‍රැක්ට් වගේ දේවල් තියෙනවා. Number 9 Onella Naturals vitamin C serum. අපි දන්නවා ඔනෙල්ලා නැචරල්ස් කියන්නේ මේ දවස්වල ජනප්‍රිය ස්කින් කෙයාර් බ්‍රෑන්ඩ් එකක්. ඉතින් එයාලගේ අනිත් නිෂ්පාදන වගේම විටමින් C serum එකත් ගුණාත්මකව ගොඩක් හොඳ නිෂ්පාදනයක් විදිහට පෙන්වන්න පුළුවන්. මේක අපේ පාවිච්චි කරපු ගොඩක් අය අතර ජනප්‍රිය ඉක්මනට රිසල්ට් ගත්ත සීරම් එකක් විදිහට පෙන්වන්න පුළුවන්. මේකේ ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට ascorbic acid, niacinamide, hyaluronic acid, linoleic acid, wild orange වගේ දේවල් තියෙනවා. ඒ වගේම normal to dry sensitive skin type වලට යූස් කරන්න පුළුවන්. සමේ තෙතමනය රඳවා ගනිමින් ස්වභාවිකව දීප්තිමත් වෙන්න පුළුවන් නිෂ්පාදනයක් විදිහට තරමක බජට් එකකට ගැලපෙන නිෂ්පාදනයක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. ඉතින් විශේෂම දේ තමයි ඩ්‍රයි ස්කින් තියෙන අයට මේකේ හයලුරොනික් ඇසිඩ් තියෙන නිසා ස්කින් එක හයිඩ්‍රේට්ව තියාගෙන ලස්සන වෙන්න යූස් කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. මතක තියාගන්න ඔයිල් ස්කින් තියෙන අයට මේක ටිකක් හෙවි ප්‍රොඩක්ට් එකක් විදිහට පෙන්වන්න පුළුවන්. ඒ නිසා ඔයිලි ස්කින් තියෙන අයට එච්චරටම ගැලපෙන්නේ නැහැ මේ ප්‍රොඩක්ට් එක. ඩ්‍රයි ස්කින් තියෙන අයට තමයි ගොඩක්ම ගැලපෙන්නේ. Number 8 Iris Garden Glow Serum. අපි දන්නවා Iris Garden කියන්නේ ලංකාවේ ජනප්‍රිය ස්කින් කෙයාර් බ්‍රෑන්ඩ් එකක්. මෙයාලගේ ගොඩක් හොඳ නිෂ්පාදන තියෙනවා. ඉතින් එයාලගේ තියෙන ග්ලෝ සීරම් එකෙත් විටමින් C, vitamin E, aloe vera වගේ දේවල් තියෙනවා.. අපි දන්නවා විටමින් E කියන්නේ අපේ හමට අත්‍යවශ්‍ය සංඝටකයක්. ඉතින් විටමින් C, vitamin E තියෙන නිසා අපිට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම ඩ්‍රයි ස්කින් තියෙන අයට පාවිච්චි කරන්න පුළුවන්. ස්වභාවික ග්ලෝ එකක් ගන්න පුළුවන් හොඳ තේරීමක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. ඒ වගේම budget friendly, dry to normal major skin වලට පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම ඇන්ටි ඒජින් වලට පාවිච්චි කරන්න පුළුවන් ඉහළ මොයිස්චර් ගුණයක් තියෙන නිෂ්පාදනයක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. Number 7, White Rose Vitamin C Serum. අපි දන්නවා White Rose කියන්නේ ලංකාවේ අලුතින් ආපු ස්කින් කෙයාර් බ්‍රෑන්ඩ් එකක්. හැබැයි මෙයාලගේ හොඳ ගුණාත්මක නිෂ්පාදන තියෙනවා. ඉතින් මෙයාලගේ විශේෂම දේ තමයි මෙයාලගේ සීරම්. මේ සීරම් වලින් විටමින් C serum එක ඉතාමත් ගුණාත්මකව නිෂ්පාදනය කරලා තියෙනවා. ඉතින් පාවිච්චි කරපු ගොඩක් අය කියලා තියෙනවා මේ නිෂ්පාදනය ප්‍රතිඵල සහිත නිෂ්පාදනයක් කියලා. අපි බලමු මේකේ ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට natural orange peel extract, vitamin B5, argan oil වගේ දේවල් තියෙනවා. විශේෂම දේ තමයි මේකේ විටමින් C 10% අඩංගු වෙනවා. ඒ වගේම ඔයිලි ටු සෙන්සිටිව් ස්කින් එකට වුණත් ආරක්ෂිතව පාවිච්චි කරන්න පුළුවන්. ජාත්‍යන්තර ප්‍රමිතියට අනුව නිෂ්පාදනය කරපු නිෂ්පාදනයක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. Normal to combination sensitive skin වලට යූස් කරන්න පුළුවන්. ප්‍රධාන වාසිය තමයි මේක ලයිට් වෙයිට් සීරම් එකක්. ඉතින් හමට ඉක්මනට උරා ගන්නවා. බජට් එක සාමාන්‍ය මට්ටමේ යනවා. හැබැයි තරමක මිල අධික නිෂ්පාදනයක් විදිහට, හැබැයි ගෙවන ගානට වටින නිෂ්පාදනයක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. Number 6, Viana Vitamin C Serum. අපි දන්නවා වියානා කියන්නේ ලංකාවේ ඉතාමත් ජනප්‍රිය ගොඩක් පරණ ස්කින් කෙයාර් බ්‍රෑන්ඩ් එකක්. හැබැයි එයාලගේ තියෙන නිෂ්පාදනවල හොඳම නිෂ්පාදනයක් විදිහට මේ විටමින් C serum එක පෙන්වන්න පුළුවන්. ජාත්‍යන්තර ප්‍රමිතීන්ට අනුව නිෂ්පාදනය කරපු ඩර්මටොලොජිකලි ටෙස්ටඩ් ප්‍රොඩක්ට් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. ඉතින් සම පෑපත් කරගන්න වගේම ලප කැලැල් මකා ගන්න, dark spot, even skin tone ලබා ගන්න ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. සාධාරණ මිල මට්ටමක පවතින ලංකාවේ ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක අපිට ලංකාවේ ඕන තැනකින් ගන්න පුළුවන්, පහසුවෙන් ගන්න පුළුවන් නිෂ්පාදනයක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. මේකේ ප්‍රධාන අමුද්‍රව්‍ය වෙන්නේ vitamin C. Oily to combination acne prone skin type වලට විශේෂයෙන් පාවිච්චි කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. හරි. නම්බර් 5 තමයි Vivya vitamin C serum. අපි දන්නවා හේමාස් බ්‍රෑන්ඩ් එකේ එන විටමින් C Range එක ඇත්තටම හොඳ රේන්ජ් එකක් විදිහට පෙන්වන්න පුළුවන්. ඉතින් ඒකේත් විශේෂම දේ තමා මේ විටමින් C serum එක budget friendly all skin type පාවිච්චි කරන්න පුළුවන්. ඉතාමත් හොඳ ආරක්ෂිත නිෂ්පාදනයක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. මේකේ ප්‍රධාන අමුද්‍රව්‍ය විදිහට තියෙන්නේ හේර්ලූම් රයිස්, ඒ වගේම විටමින් C complex, නියසිනමයිඩ් වගේ දේවල් තියෙනවා. සමේ පැහැය ඒකාකාරීව ආරක්ෂිතව පැහැපත් කරගන්න ගන්න පුළුවන් බජට් එකට සරිලන නිෂ්පාදනයක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. Number 4, Aroma Bliss Vitamin C Serum. Aroma Bliss කියන්නේ ආයුර්වේදික් ස්කින් කෙයාර් බ්‍රෑන්ඩ් එකක්. අපි දන්නවා ලක්සරි ආයුර්වේදික් ස්කින් කෙයාර් බ්‍රෑන්ඩ් යූස් කරන්න කැමති බජට් එක ටිකක් වැඩිපුර යොදවන්න පුළුවන් අයට ගැලපෙන නිෂ්පාදනයක් විදිහට මේ Aroma Bliss product පෙන්වන්න පුළුවන්. ඉතින් ඒකේ එන සීරම් වලින් මෙයාලගේ විටමින් C serum එක ඇත්තටම හොඳයි. ඒකේ විටමින් C, vitamin B3 වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙනවා. Normal to dry combination skin වලට යූස් කරන්න පුළුවන්. ඉතාමත් හොඳ උසස්. මට්ටමක තියෙන නිෂ්පාදනයක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. Number 3, Ceylon Elements Vitamin C Serum. අපි දන්නවා සිලෝන් එලිමන්ට්ස් කියන්නේ ජාත්‍යන්තර ප්‍රමිතීන්ට අනුකූලව නිෂ්පාදනය කරපු ඉතාමත් විශිෂ්ට බ්‍රෑන්ඩ් එකක්. ඉතින් එයාලගේ විටමින් C serum එකෙත් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට තියෙන්නේ ඇස්කෝබිල් ග්ලුකෝසයිඩ්, ඇල්ෆා ආබියුටින්, ටර්මරික්, වෙටිවර් රූට් එක්ස්ට්‍රැක්ට්, කෝජික් ඇසිඩ් වගේ දේවල්. ඉතින් අපි දන්නවා අපේ ස්කින් එකට ආරක්ෂිතව පැහැපත් වෙන්න වැදගත් වන ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙනවා මේකේ. සන් ඩැමේජ් වලට, පිග්මන්ටේෂන් වලට විසඳුම් හොයන අයට ඉතාමත් සාර්ථක සීරම් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. ඒ වගේම දේශීය සන්නාම එක ගත්තහම මේක ජාත්‍යන්තර ප්‍රමිතීන්ට අනුව නිෂ්පාදනය කරපු ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් භාවිතා කරපු නිවැරදි සාන්ද්‍රණයෙන් ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් භාවිතා කරපු ඉතාමත් විශිෂ්ට නිෂ්පාදනයක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. ඉතින් ස්කින් කෙයාර් වලට තරමක් වියදම් කරන්න පුළුවන් මිඩ් රේන්ජ් එකේ යන නිෂ්පාදනයක් විදිහට අපිට මේක පෙන්වන්න පුළුවන්. මේකේ ස්කින් ටයිප් බලපුවහම ඔයිලි කම්බිනේෂන් නෝමල් ස්කින් වලට යූස් කරන්න පුළුවන් නිෂ්පාදනයක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. Number 2, Spa Ceylon Vitamin C Glow Serum. අපි දන්නවා ස්පා සිලෝන් කියන්නේ ලක්සරි ආයුර්වේදික් බ්‍රෑන්ඩ් එකක්. එයාලගේ තියෙන ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් ඇත්තටම විශිෂ්ටයි. තරමක් මිල අධික නිෂ්පාදන පාවිච්චි කරන අයට සුපිරි තේරීමක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. මේකේ ප්‍රධාන අමුද්‍රව්‍ය විදිහට ස්වභාවික අමුද්‍රව්‍ය තියෙන්නේ. නැචරල් විටමින් C, ටර්මරික් වගේ දේවල් මේකේ තියෙනවා. ඉතින් ස්වභාවික අමුද්‍රව්‍ය වලින් ලස්සන වෙන්න කැමති, ඉතාමත් ආරක්ෂිතව පැහැපත් වෙන්න කැමති අයට ගැලපෙන ප්‍රොඩක්ට් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. ඒ වගේම ඕල් ස්කින් ටයිප් යූස් කරන්න පුළුවන්. විශේෂයෙන්ම ඩ්‍රයි ඇන්ඩ් ඩල් ස්කින් වලට යූස් කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. අපේ ලිස්ට් එකේ නම්බර් 1 තමයි Acnes Vitamin C Serum. අපි දන්නවා Acnes කියන්නේ ජපානයේ විශිෂ්ට සන්නාමයක්. ඉතින් ජපන් සන්නාමයක් විදිහට ලංකාවේ තියෙන විශිෂ්ට බ්‍රෑන්ඩ් එකක් විදිහට Acnes පෙන්වන්න පුළුවන්. Acnes මෙයාලගේ Acnes වල තියෙන ගොඩක් ප්‍රොඩක්ට් වලින් විටමින් C serum එක එයාලගේ සුපිරියා. ඒ කියන්නේ පාවිච්චි කරපු ගොඩක් අයට ඉතාමත් විශිෂ්ට ප්‍රතිඵල ලබා දීපු සීරම් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. මේකත් ගෙවන ගානට වටින ප්‍රොඩක්ට් එකක් විදිහට පෙන්වන්න පුළුවන්. තරමක මිල අධික ප්‍රොඩක්ට් එකක් වුණත් ඉතාමත් විශිෂ්ට ප්‍රතිඵල ගන්න කැමති අයට හොඳ සීරම් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. මේකෙත් ඔයිලි කම්බිනේෂන් ඇක්නි ප්‍රෝන් ස්කින් තියෙන අයට මේක විශේෂයි. මේකේ ප්‍රධාන අමුද්‍රව්‍ය විදිහට පුවර් විටමින් C තමා තියෙන්නේ. ඉතින් ජාත්‍යන්තර සන්නාමයක් විදිහට ජාත්‍යන්තර මාකට් එකේ තියෙන ඩර්මටොලොජිකලි ටෙස්ටඩ් ප්‍රොඩක්ට් එකක් විදිහට ස්කින් කෙයාර් වලට තරමක් වියදම් කරන්න කැමති අයට ගැලපෙන ප්‍රොඩක්ට් එකක් විදිහට මේක පෙන්වන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕනේ මේක ඔයිල් ෆ්‍රී ලයිට් වෙයිට් ෆෝමියුලා එකක් තියෙන ප්‍රොඩක්ට් එකක්. ඉතින් ලංකාවේ තියෙන විටමින් C serum වලින් අපේ හැමෝටම පාවිච්චි කරන්න පුළුවන් හැම මට්ටමකම ඉන්න අයට ගැලපෙන සීරම්ස් 10ක් තමයි මං අද අරගෙන ආවේ. ඉතින් ඔයාලත් දැනට පාවිච්චි කරන සීරම් එක මොනවාද? ඒකේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. මේ වගේම තවත් වැදගත් ස්කින් කෙයාර් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙනකන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න අමතක කරන්න එපා.